Dasun Lakshitha YouTube channel එකට ඔයාලම යාළුවනේ අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ ඔයාලගේ කම්පියුටර් එකේ තියෙන PowerPoint කියන software එක use කරලා කොහොමද ඔයාගේ YouTube videos වලට දාන්න හොඳ ලස්සන YouTube thumbnail එකක් හදාගන්න කියලා. එතන මේක හරිය ලේසි වැඩක්. අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. මුලින්ම ඔයගොල්ලෝ search bar එකට ගිහිල්ලා search කරගන්න PowerPoint කියලා. හරි මම මේ විදිහට PowerPoint කියලා search කරගත්තට පස්සේ මෙන්න මෙහෙම result එකක් එනවා. මේක උඩ එකපාරට touch කළා මෙන්න මේක උඩත් එකපාරට touch කරන්න. හරි යාළුවනේ දැන් අපි මෙන්න මේ text එක delete කරගමු. මේ විදිහට select කළා ලේසියෙන් අපිට delete කරගන්න පුළුවන් මේ text එක. දැන් මේ විදිහට history කොටුවක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් යාළුවනේ ඔයාලා මෙන්න මේ උත්තර ගියට පස්සේ මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් මෙන්න මේක select කළා මෙහෙම ඇදලා ඔයාලට කැමති ගන්නට මේක කස්ටමයිස් කරගන්න. මම මේක මේ ගන්නට ඇදගත්තා. දැන් මෙන්න මෙතන තියෙනවා insert කියලා. ඔයාලට පේනවා ඇති. අන්න ඒකට ගිහිල්ලා මෙන්න දෙතන word art කියලා tool එකක් තියෙනවා. අන්න ඒකට එකපාරට touch කරන්න. හරි. දැන් මෙන්න මෙතන තියෙනවා හොඳට ෆොන්ට්. ඔයාලට කැමති ෆොන්ට් එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මම මෙන්න මේ ෆොන්ට් එක තෝරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මේ ෆොන්ට් එක අතර කලින් වගේම එදන් ගිහිල්ලා ඔයාලට කැමති තැනකින් තියාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆොන්ට් එක උඩ එකපාරට ඩබල් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔක්කොම මාක් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේක ලේසියෙන්ම delete කරලා ඔයාලට කැමති දෙයක් type කරගන්න පුළුවන්. මම type කරනවා how to create YouTube thumbnails කියන මම යටින් ගන්නවා. හරි how to create YouTube thumbnails කියලා මම මේ විදිහට ඉංග්‍රීසියෙන් ගහගත්තා. දැන් අපිට ඕන නම් මේකේ සිංහලෙන් උනත් type කරගන්න පුළුවන්. මම මේ විදිහට language එක මාරු කරලා ඉතින් type කරගන්නවා. ඔයාගේ කම්පියුටර් එකකින් ලස්සන thumbnails create කරගමු කියලා. create කරගමු කියලා. හරි මම විදිහට type කරගත්තා. දැන් අපිට ඕන නම් මේකේ පාට වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට මෙහෙම අපිට ඕන playlist select කරලා මෙන්න මෙතනින් අපිට ඕන පාටක් දාගන්න පුළුවන්. මම මෙහෙම දානවා. හරි මම පේට පාට වෙනස් කරන්න යනවා. ඔයාලට කැමති විදිහට මේක පාට වෙනස් කරගන්න පුළුවන්. හරි දැන් ඔයාලට පේන විදිහට මේක දැන් ගොඩක් කලර්ෆුල්. ඒ කියන්නේ දැන් පේඩියෙන් පේඩියට අපිට වෙනම පාටවල් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට ඕන යාළුවනේ මෙතන පින්තූරයක් උනත් මේකට දාන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට insert කියන එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන තියෙනවා picture කියන එක. අන්න ඒකට ගිහිල්ලා ඔයාලට ඕන නම් පින්තූරයක් උනත් දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ආගේ පින්තූරේ තියෙන location එක තෝරලා මෙන්න මේ විදිහට
හදාගන්න පුළුවන්. මේ විදිහට අපිට අවශ්‍ය පින්තූරේ ගන්නට කස්ටමයිස් කරලා මෙන්න විදිහට තියාගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතෙන් තියෙන ඉමෝජිත් ඕනනම් අපිට ගන්න පුළුවන්. මේදී ඕනනම් අපිට කලර් එක මාරු කරගන්නත් පුළුවන් මේ විදිහට. අපි කහ පාට වගේ පාටක් දාගමු. මෙන්න මේ විදිහට යාළුවනේ බේසික්ව අපිට YouTube thumbnail එකක් create කරගන්න පුළුවන්. දැන් අපි මේ thumbnail එක save කරගන්න ඕන. ඒකට ඔයාලා කරන්න ඕනේ මෙන්න විදිහට file ගිහිල්ලා save යන්න එපා, save as කියන එකට ගිහිල්ලා ඔයාලට කැමති location එකට මේක save කරන්න. මම desktop එකට දැන් save කරගන්නම්. ඊට පස්සේ යනවා desktop කියන එකට ගිහිල්ලා ඔයාලා මතක ඇතුව මෙන්න මේ file save as type කියන එක .png දෙන්න. .png කියනලා දීලා මෙතනින් ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම type කරනවා thumbnail. ඒ සිංහලෙන් වැඩි මම ඉස්සෙල්ලා language එක මාරු කරන්නේ නැහැ. sorry. මෙතනින් type කරනවා thumbnail කියලා. හරි. දැන් මෙතනින් අපිට save කරගන්න පුළුවන් මේක. මෙතනින් just this one කියන එක දෙන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට අපේ thumbnail එක create ලා දිනවා. හරි. මේ දින යාළුවනේ එතනම ගොඩක් ලස්සනට මේක create ලා තියෙනවා. ඔයාලට මීට වඩා ලස්සනට මේක create කරගන්න පුළුවන්. මම මේ basic කොහොමද හදන්නේ කියලා තමයි මේක කියලා දුන්නේ. ඔන්න ඔක තමයි යාළුවනේ ඉතින් අද වීඩියෝ එක. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට like කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් කරලා මතක YouTube channel එක subscribe කරගෙන යන්න. එහෙනම් අද අපි සමග යනවා. සුබ දවසක්.